දන්නවද? අපේ රටේ සෑම රුධිර පරිත්‍යාගලාභීන් සිය දෙනෙකුගෙන්ම එක් අයෙකුගේ ඇඟේ දුවන්නේ බ්‍රැන්ඩික්ස් ලේ බව. අද අපි කතා කරන්නේ 13 වෙනි වරටත් සිදු කළ ශ්‍රී ලංකාවේ විශාලතම ආයතනික රුධිර පරිත්‍යාගය ගැන. රට පුරා රුධිර පරිත්‍යාග කිරීම වෙනුවෙන් බ්‍රැන්ඩික්ස් ආයතනයේ සමාජිකයන් දහස් ගණනින් සහභාගී වෙලා තියෙනවා. රුධිර පයින් 47,655ක් පරිත්‍යාග කරලා තියෙනවා. ඔබ දන්නවද? ඒ නිසා රෝගීන් 1,42,965කට අධික සංඛ්‍යාවකගේ ජීවිතය රැක දෙන්නට බ්‍රැන්ඩික්ස් ආයතනයට හැකියාව ලැබිලා තියෙනවා. අඛණ්ඩව වසර ගණනාවක් මෙම රුධිර පරිත්‍යාග වැඩසටහන ක්‍රියාත්මක වෙමින් පවතිනවා. එයින් තවත් අම්මා කෙනෙකුගේ, තාත්තා කෙනෙකුගේ, කුඩා දරුවෙකුගේ ජීවිතයට යළි පණ දෙන්නට හැකියාව ලැබෙන්න ඇති. මනුසත්කමින් උතුම් වෙනසකට මුල පිරූ බ්‍රැන්ඩික්ස් ලෙයින් කරන මේ සමාජ සත්කාරය මුළු මහත් රට වෙනුවෙන්මයි.